So welcome to my YouTube channel. ඉතින් අද channel එකෙන් කතා කරන්න යන්නේ මම ඊට දවස් 11කට කලින් වීඩියෝ එකක් දැම්මා කොහොමද AI use කරලා social media post එකක් හදාගන්නේ කියලා. ඒකෙදි ගොඩක් කට්ටියට තිබ්බ ප්‍රශ්නයක් තමයි AI post එකේ ඉන්න පිරිමි ළමයා නැත්තම් ගෑනු ළමයා character එකට තමන්ගේ මූණ දාන්න බැරිද කියන එක. ඉතින් මේකට solution එකක් මම හෙව්වා. ඒ හොයද්දි මට තවත් AI website එකක් හම්බුණා. අන්න ඒ website එක ගැන තමයි මේ කතා කරන්න යන්නේ. එහෙනම් ඉතින් වීඩියෝ එක රැඳිලා ඉන්න අපි බලමු මොකද්ද මේ වෙබ්සයිට් එක කියලා. ඉතින් මට කරන්න තියෙන්නේ කැමති වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න එක. ඊට පස්සේ සර්ච් කරගන්න Remake.ai කියලා. ඔය විදිහට සර්ච් කරගත්තට පස්සේ උඩට මේන රිසල්ට් එක තමයි ඔයාගේ වෙබ්සයිට් එක වෙන්නේ. නැත්තම් මම කියන වෙබ්සයිට් එක වෙන්නේ. මේකේ link එකත් මම description එකේ දාලා තියන්නම්. එතකොට ඔයාලට සර්ච් කර කර ඉන්න දෙයක් නැහැ. right මම මේ වෙබ්සයිට් එකට යනවා. හරිදි වෙබ්සයිට් එක ලෝඩ් වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මේ රීමේක කියන වෙබ්සයිට් එක කරා ගොඩක් වැඩ ඔයාලට කරගන්න පුළුවන්. ඉතින් ඒ වැඩ ගැනත් ඔයාලට දැනගන්න ඕන නම් අනිවාර්යයෙන් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේ රීමේක කියන වෙබ්සයිට් එකට ඔයාලට කිසිම සයින් ඉන් වීමේ අවශ්‍යතාවයක් නැහැ. මොකද මේ වීඩියෝ එකේදී මම කියා දෙන්නේ ඔයාලට සයින් ඉන් වීමකින් තොරව මේ වෙබ්සයිට් එක කරා කොහොමද අපිට ඕන වැඩේ කරගන්නේ කියලා. ඉස්සෙල්ලාම ඔයාලට තියෙන්නේ මෙන්න මෙතනට ඇවිල්ලා මෙන්න මේ බටන් එක ප්‍රෙස් කරගන්න. ඔයා ඒ විදිහට ඒක ප්‍රෙස් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මේ ඉන්ටර්ෆේස් එක තුර ඔයාලට ෆොටෝස් දෙකක් ඇඩ් කරගන්න තියෙනවා. ඒ තමයි ඔයාගේ ඉමේජ් එක. නැත්නම් ඔයාගේ AI post එක මම කියලා දුන්නා නේ ඒක හදන විදිහ ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් උඩ තියෙන කාඩ් එකෙන් හරි පල්ලෙහා description එකෙන් හරි බලන්න. right ඒ post එක පළවෙනියට ඇඩ් කරගන්න. ඉතින් gallery එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් එක ඇඩ් කරගන්න. right ඊට පස්සේ ඔයාලට තියෙන්නේ දෙවෙනි කොටුව upload the target face. ඒ කියන්නේ ඔයාගේ image එක තමයි මෙතනට add කරගන්න ඕනේ. ඉතින් මම මගේ image එක මෙතනට add කරගන්නවා. හරි මම මේ විදිහට මගේ images දෙකම add කරගත්තට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන තියෙන නිල් පාට බටන් එක ක්ලික් කරගන්න. swipe කියන බටන් එක. ඉතින් මේ ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට විනාඩි 15ක් 16ක් ඇතුළත ඔයාගේ image එක generate වෙනවා. ඉතින් අපි බලමු generate වෙච්ච image එක. right ඉතින් මේ තියෙන මම දැන් create කරගත්ත image එක. ඔයාලට පේනවා ඉතින් මම දාපු image එකේ මූණට මගේ image එක add වෙලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් දැන් මේක ලේසියෙන්ම download කරගන්න. මේකට කිසිම watermark එකක් වදින්නේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් freely මේක download කරගන්න. මෙන්න මේ download button එක press කරලා. right ඊට පස්සේ මම මේක download කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මේ share button එක press කරලා මේකේ Facebook Twitter වගේ Reddit කියන ඇප්ලිකේෂන් වලට ෂෙයා කරගන්න. ඉතින් මේකත් ඔයාලට ලැබෙන වාසියක්. ඉතින් මේ වෙබ්සයිට් එක හරහා ඔයාලට තවත් වැඩ කීපයක් කරගන්න පුළුවන්. මම ඉස්සෙල්ලා කිව්වා වගේම ඒ වැඩ ගැන දැනගන්න කැමති නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. මම ඒ ගැනත් වීඩියෝස් ගේන්නම්. ඉතින් මේ විදිහ අලුත් වීඩියෝස් බලන්න කැමති නම් ආපහු subscribe කරලා bell button එක ඕල් දාගන්න. මේ වීඩියෝස් දාපු ගමන් ඔයාලට notification එකක් කරා දැනගන්න. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකක් හැම එකක් පරිස්සමෙන් ඉන්න. bye bye. මම මිහින් හෙලික්.